රටේ තිබුණ තත්ත්වය. රටේ තිබුණ තත්ත්වය අපට මේ රටේ කතාවක් තියෙනවා වැඩියම සිංහල ජාතියට බහුතරය මොනවා වුණත් සුමාන දෙකෙන් අමතකයි කියලා. නමුත් මේ මෑත අතීතයේ තිබුණ තත්ත්වය අපි අමතක කරන්න හොඳ නෑ. ඒ තත්ත්වය අපි හැමදාම හිතේ තියාගන්න ඕනේ. මොකද අවුරුදු 75ක් තිස්සේ රට පාලනය කරපු කට්ටිය තමුන්නාන්සේලාට අත් කරලා දුන්න ඉරණම තමයි ඒ පහුගිය අවුරුදු 20යි 22 20යි 23 20යි 24 මුල් භාගය තමුන්නාන්සේලා අත්විඳේ. ඒ හන්දා ඒවා පොඩ්ඩක් ආවර්ජනය කරගන්න ඕනේ. ඉස්සෙල්ලා මේ රටේ අපි දැක්කා ඒ වෙලාවේ විදේශ සංචිත ඉවර වුණා. හිඳිලා ගියා. ඒක හන්දා ඩොලර් හිඟයක් ආවා. අපේ රට බංකොලොත් වුණා. බංකොලොත් වෙලා අපට ලෝකේ රටවල් වලින් ගත්ත ණය ගෙවා ගන්න බැරි වුණා. ණය ගෙවා ගන්න බැරි වුණා. ඒ ගත්ත ණය වලින් ඒ ගත්ත ණය ගත්ත ප්‍රබල දේශපාලනඥයෝ. ඒ ගැන කතා කරනකොට මං හිතනවා මම යුතුකමක් පැහැර ඇරියා වෙනවා රාජපක්ෂවරු ගැන පොඩ්ඩක් මතක් කරේ නැත්නම්. ණය අරගෙන ණය හොරකම් කරා කියන එක විෂය ගැන කතා කරොත් රාජපක්ෂවරු ගැන කතා නොකර මං හිතන්නේ ඒක අපි එතුමන්ලා වෙනුවෙන් කරන යුතුකම් පැහැර හැරීමක්. එතකොට විශාල වශයෙන් ණය ගත්තා. ජනතාවට ප්‍රතිලාභ හම්බ වෙන්නේ නැති ව්‍යාපෘති කරා. ඒ ව්‍යාපෘති වලින් පගා කොමිස් අල්ලස් ගැහුවා විශාල වශයෙන්. ඒවා ගහලා ඒ දේශපාලනඥයෝ කවදාවත් ව්‍යාපාරයක් කරලා තිබ්බේ නෑ, රැකියාවක් කරලා තිබ්බේ නෑ. නමුත් කෝටිපතියෝ වුණා. දේපළ මුදල් එකතු කරගත්තා. එකතු කරගෙන තමුන්නාන්සේලාගේ ජීවිත අමාරුවේ දැම්මා. මේක තමයි ඒගොල්ලෝ කරේ. රටේ අවනීතිය රජ වුණා. තෙල් සහ ගෑස් නැව් වලට මුදල් ගෙවන්න බැරුව ඒවා හැරිලා ගියා. හැරිලා ගියාම හිගයක් නිර්මාණය වුණා. ඒ හරහා ජනතාව දින ගණන් සති ගණන් පෝලිම් වල දිවා රෑ ගත කරා තෙල් ගෑස් වගේ දේවල් ලබා ගන්න. ජනතාව විශාල දුකක් විඳා ඒ කාලේ. තෙල් සහ ගෑස් මිල විශාල ලෙස ඉහළ ගියා. විදුලි මිල ඉහළ ගියා. විදුලියේ මිල, විදුලි බිල ඉහළ ගියා. විදුලි කප්පාදු වලට මුහුණ දෙන්න සිද්ධ වුණා. ජනතාවට ජීවත් වීමට බැරි අපායක් වගේ කාලයක තමයි ජීවත් වෙන්න වුණේ. ප්‍රවාහන ගාස්තු ජනතාවට දරා ගන්න බැරි වුණා. විදුලි බිල සහ ප්‍රවාහන ගාස්තු, ඉන්ධන බිල ඒවා ඉහළ යනකොට ජීවන වියදම වැඩි වුණා. ඒ හරහා ආහාර පාන වල මිල වැඩි වුණා. ජනතාවට තුන් වේල කන්න බැරි රටක් නිර්මාණය වුණා. ගොවියා අමාරුවේ දැම්මා. ගොවියාට පෝර නැති වුණා. කාබනික කියලා මොකද්ද ජෝගියක් නටන්න පටන් ගත්තා ගෝඨාභය රාජපක්ෂ. ගොවියට පෝර නැති වුණා. සහල් හිගයක් ආවා. තාමත් ඒ තත්ත්වයෙන් ගොඩ වෙන්න බැරි වාතාවරණයක් තමයි මේ රටේ තියෙන්නේ. ඉන්ධන මිල විදුලි බිල ඉහළ ගියාම මධ්‍ය පරිමාණ සහ කුඩා පරිමාණ ව්‍යාපාර කඩන් වැටුණා. ඒවා කඩන් වැටිලා විශාල විරැකියාවකට රටේ සාමාන්‍ය මධ්‍යම පන්තියේ අපේ දුප්පත් ජනතාවට මුහුණ දෙන්න සිද්ධ වුණා. දරුවන් පාසල් යැවීම පවා දුෂ්කර වුණා ඒ කාලේ. මම ඒ දවස්වල ගිහිල්ලා එල්පිටියේ රැස්වීමක් තිබ්බ එක අවස්ථාවක දෙමව්පියෝ අපි හම්බෙලා කිව්වා උසස් පෙළ හදාරන ගැහැණු ළමයි පමණයි ඉස්කෝලේ අරින්නේ කියලා. උසස් පෙළ හදාරන පිරිමි දරුවෝ දැන් ගෙදර නවත්තගෙන ඉන්නවා කියලා. අධ්‍යාපනය ලබා දීමට බැරි වුණා. රජයේ රෝහල් වල ඖෂධ හිගයක් ආවා. ඒ ඖෂධ හිගය අස්සෙත් කෙහෙලියලා ආණ්ඩුවේ කට්ටිය බෙහෙත් හේත් වලින් හොරකම් කරන ඒවා දිගටම කරගෙන ගියා. ජනතාවට බෙහෙත් කියලා වතුර දෙන කාලයක් උදා වුණා. ජනතාව රැවට්ටුවා. රෝගීන් අසරණ වුණා. එවැනි තත්ත්වයක් ඇති වුණා. ආණ්ඩුවට IMF යන්න වුණා. හැම අංශයකම බදු බර වැඩි වුණා. ඒ හරහා තමුන්නාන්සේලාගේ කෑම බීම ඇඳුම් පැළඳුම් හැම අංශයකින්ම තමුන්නාන්සේලා විශාල දුෂ්කරතාවයකට මුහුණ දුන්නා. ඊළඟට ජනතාවගේ තරුණ මැද වයසේ ජනතාවගේ සිහින, නිවාස සිහිනය, වාහන සිහිනය, රැකියා සිහිනය ඒවා බොඳ වුණා. ඒවා ගැන. හිතීම පවා ජනතාව අමතක කරලා දැම්මා. ජනතාව විශ්වාස කරනවා මේ ගැටලු නිර්මාණය කරේ දූෂිත අකාර්යක්ෂම රටට ආදරේ නැති දේශපාලනඥයොත් ඒ වගේ රජයේ සේවකයොත් කියලා. ඒක තමයි ඇත්ත තත්ත්වය කියලා මාත් විශ්වාස කරනවා. මේක තමයි යථාර්ථය. එතකොට ඒ දේශපාලනඥයෝ දූෂණය සහ රාජ්‍ය සම්පත් හරහා රාජ්‍ය සම්පත් භාවිතා කිරීම, රාජ්‍ය සම්පත් අවභාවිතා කිරීම හරහා සැප විඳින බවත්, ඒ සැප විඳීම නිසාම ජනතාවට දුක් විඳින්න සිද්ධ වුණා කියන එකත් මේ රටේ ජනතාව තේරුම් අරන් තියෙනවා. විශේෂයෙන්ම මැද වයසේ ජනතාව, විශේෂයෙන්ම අපේ තරුණ තරුණියෝ, ඒ දූලා පුත්තු ඒ යථාර්ථය තේරුම් අරන් තියෙනවා. මේක තමයි ඇත්ත. මේක හින්දාම දේශපාලනඥයෝ ගැන මේ ජනතාවගේ සමස්ත කලකිරීමක් තියෙනවා. මේ කාරණා සියල්ල නිසාම අපේ රටේ නායකයෝ, අපේ රටේ ප්‍රබල දේශපාලන පක්ෂවල නායකයෝ, ඒගොල්ලෝ ගැන ජනතාවගේ විශ්වාසය බිඳ වැටිලා ජනතාවගේ කලකිරීමක් ඇති වෙලා තියෙනවා. ඒගොල්ලෝ තවත් මාකට් කරන්න බෑ. ඒගොල්ලෝ දැන් එක්ස්පයර්ඩ්. ඒගොල්ලෝ බෝඩ් ලෑලි අරගෙන මේ කාලේ දැගලුවට නැවත උස්සන්න හදනවා. ඒක නැගලුවට වැඩක් වෙන්නේ නෑ. ඒගොල්ලෝගේ කාලේ ඉවරයි. ඒගොල්ලෝ අපිට තැන්පත් කරන්න පුළුවන් කටු ගෙවල් වල පමණයි දැන්. ඒගොල්ලෝගෙන් රටට වැඩක් ගන්න බෑ. ඒක නිසා මං විශ්වාස කරනවා අපි මේ අවස්ථාවේ මේ රජය විවේචනය කරන්න අවශ්‍ය නෑ කියලා. මගේ පුද්ගලික මතය. නමුත් මෙතන විවේචන තිබුණා. ප්‍රධාන හේතුව තමයි මේ රජයට විවේචනය කරොත් නැවත මේකේ පලන් නෙලා ගන්න අර කඩන් වැටිච්ච දූෂිත ඒ බෝඩ් ලෑලි මාකට් කරන්න දඟලන කට්ටිය. එහෙමනම් අපි ඉස්සෙල්ලා පහර දෙන්න ඕනේ. ඉවර කරලම දාන්න ඕනේ. නැවත ඔලු උස්සන්න බැරි වෙන්නම ඉවර කරන්න ඕනේ. ඒ පරණ දූෂිත කඩා වැටිච්ච පක්ෂ, ඒ පක්ෂ උස්සන්න හදන උදවිය. ඒක කරලා ඉවරලා තමයි අපි ආණ්ඩුවේ පැත්තට හැරලා ආණ්ඩුවේ වැරදි තියෙනවා නම් අඩුපාඩු තියෙනවා නම් ඒවා විවේචනය කරන්න ඕනේ. එතකොට අපි රටට සාධාරණයක් කරනවා. මං හිතනවා ඒ ක්‍රමවේදය ඉතාම කාලෝචිතයි කියලා. යම්කිසි අවස්ථාවක වර්තමාන රජය ගැන ජනතාවගේ කලකිරීමක් ඇති වුණොත්, එහෙම නැත්නම් වර්තමාන රජයේ වෙනසක් කරන්න ඕනේ කියලා ජනතාව හිතුවොත්, එතකොට ඒ වෙලාවට මම හිතන්නේ ජනතාව නැවතත් පරණ පුරුදු විදියට තට්ටු මාරු කරන්න යයි කියලා. ජනතාව මෑත මැතිවරණවලදී අපි දැක්කා ජනතාව දැන් දේශපාලන කරුණු ගැන ටිකක් සංවේදීව හිතනවා. සංවේදීව හිතන්න උත්සාහ කරනවා. ඒක හින්දා වර්තමාන රජය ගැන කලකිරීමක් ඇති වුණත්, වෙනසක් ඕනේ කියලා හිතුණත් පරණ විදියට තට්ටු මාරු කරලා නැවතත් ඒ කඩා වැටුණ රට විනාශ කරපු කාලකණ්ණි ප්‍රජාව බලයට ගේන්න ජනතාව උනන්දු වෙයි කියලා මං හිතන්නේ නෑ. ඒක හන්දා ඒක ටිකක් සුබවාදී ලකුණක්. ඒක ගැන අපට පොඩ්ඩක් සතුටු වෙන්න පුළුවන්. පරණ පක්ෂවලට වෙච්ච දේ තමුන්නාන්සේලා දැක්කා පහුගිය මැතිවරණවලදී. එක්සත් ජාතික පක්ෂය සහ පොහොට්ටුවේ මන්ත්‍රීලා 70ක් එකතු වෙලා ගෑස් සිලින්ඩරේ කරගහගෙන දිව්වා. මැද්දේදී ගෑස් ඉවර වුණා. අන්තිමේ 500,000 ඡන්ද. එච්චර ගොඩක් එකතු වෙලා. අන්තිමට පොහොට්ටුවට 300,000යි, සජිත් ප්‍රේමදාසගේ 27,000 19,000කට බැස්සා. නමුත් මේ මැතිවරණය ගමේ මැතිවරණය නිසා යම් යම් තැන්වල ඡන්ද පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. හිතවත් කමට, අල්ලපු ගෙදර කමට, නෑ කමට දෙන ඡන්දයක් නිසා. ඒක දැන් ඒ රබාන ගහ ගහ මේගොල්ලෝ උඩ පනින්න පටන් අරන් තියෙනවා. සජිත්ට 200,000ක් වැඩි වුණා. දැන් සජිත් හිතන්නේ මම ගොඩ ඊළඟ පාර මං ජනාධිපති කියලා. නාමල්ට 600,000ක් වැඩි වුණා. නාමල් හිතන්නේ නැවත අපේ තාත්තත් එක්කම අපට පරණ පුරුදු විදියටම රට හූරා කන්න පටන් ගන්න පුළුවන්. මේ රටේ මිනිස්සු ටික අන්දන්න පුළුවන් කියලා. නමුත් මම විශ්වාස කරන්නේ මේ රටේ ජනතාව මෙච්චර කල් මේ මිනිස්සු ගැන විශ්වාසයක් තියලා වැටිච්ච වලේ, මේ රෑ වැටිච්ච වලේ නැවතත් දවල් වලට එන්න සූදානම් වෙයි. ඒ කරපු දේවල් වලින් අද විඳින්න වෙලා තියෙන කරුමය දරුවන්ටත් බාර දෙන තරම් මේ රටේ ජනතාව මෝඩ වෙයි කියලා මම හිතන්නේ. ඒකන්ද ජනතාව අනිවාර්යෙන් වෙනස් වෙන්න ඕනේ. එහෙම වෙනස් වෙන්න ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ කාලේ රණවිරු ගාය නැවත මතක් වෙලා තියෙනවා. ඉතලා ඉట్లా රණවිරු ගාය හැදෙනවා සමහරුන්ට මේ රටේ. රණවිරු ගාය වැදිලා වැඩියෙන්ම ඉස කුඩිච්චි දාන්නේ තෙල් ගාන්න එහෙම පටන් ගන්නෙ රාජපක්ෂලා හැමදාම. දැන් ඉස්සර තාත්තට රණවිරු ගාය තදින්ම තිබුණා. දැන් මේ කාලේ පුතාට රණවිරු ගාය හැදිලා. අර අනුර කුමාර දිසානායක සෙබළු කියලා කතා කරා කියලා රණවිරුවා කියන්නේ නැතුව දැන් මෙතන ඉන්නවා රණවිරුවා ඉන්නවා, අර ආබාධිත රණවිරුවෙක් ඉන්නවා, විශේෂ බලකායේ නිලධාරියෙක් හිටපු නැගිටින්න. කළුතර දිස්ත්‍රික්කෙම. එතකොට ඒ වචනය අල්ලගෙන රණවිරු ගායේ තියෙන මිනිස්සු දැන් උඩ පයින්න පටන් අරන්. අපි ලැජ්ජා වෙන්නේ අපිට සෙබළු කිව්වට. අපේ හමුදාවේ ඉන්නේ සෙබළු තමයි. අපි හමුදාවට රණවිරුව බන්දව ගන්න නෑ. බන්දගත්ත ගමන් නොම්මරයක් දෙනවා. ඒ නොම්මරේ තියෙන්නේ සෙබළ 505 175 ඒ වගේ නොම්මරයක්. තව ඉන්නවා මෙතන ඒ වගේ සෙබළ රාජකාරි කරපු රණවිරුව ඉන්නවා තව මෙතන. එතකොට සෙබළා කියන එක ලෝකේ කොහෙවත් මේ ලැජ්ජාවට පත් කරන අපහාස කරන වචනයක් නෙවෙයි. අපේ හමුදාවේ ඉන්නවා සෙබළු ඉන්නවා. අපි බැඳෙනකොට නිලධාරී කියලා බැඳුණා, නිලධාරී කියලා නොම්මරයක් දුන්නා. සෙබළුන්ටත් පුළුවන් නිලධාරි වෙන්න. අපේ හමුදාවේ දෙවෙනියත් ඉඳලා තියෙනවා එකපාරක් සෙබළෙක් හැටියට බැඳිලා උඩට උසස් වීම අරගෙන ගිහිල්ලා ජෙනරල් කෙනෙක් වෙලා හමුදාවේ දෙවෙනිය වෙනකන් ගියපු කෙනෙකුත් හිටියා. දැන් ඔය ඊශ්‍රායල් හමුදාව තියෙන්නේ. දැන් මේ කාලේ හොඳ වටේටම ගහලා හොඳ සෙල්ලම් පෙන්නන්නේ. ඒ හමුදාවට බඳගන්නේ සෙබළු විතරයි. නිලධාරි බඳ ගන්නේ නෑ. ඒ සෙබළු තමයි උසස් වෙලා ගිහිල්ලා හමුදාපතිලා රේමේ වෙන්නේ ඔක්කොම. එතකොට මේ සෙබළා කියලා කිව්වා කියලා රණවිරුවා නොකියා කම්පා වෙලා මැරෙන්න හදනවා පාර්ලිමේන්තුවේ සජිත් ප්‍රේමදාස මහත්තයා, නාමල් රාජපක්ෂ මහත්තයා මාර රණවිරු ගායක් හැදිලා. හැබැයි අපි යුද්ධ ඉවර කරායින් පස්සේ රණවිරුවන්ට ඒගොල්ලෝ හොඳට සැලකුවා. මාව හිරේ ගිහිල්ලා දැම්මා අවුරුදු දෙකමාරකට. මගේ යටතේ වැඩ කරපු ජෙනරල්ලා, බ්‍රිගේඩියර්ලා, කර්නල්ලා, මේජර්ලා, සාජන් මේජර්ලා 35 දෙනෙක් යුද හමුදා මූලස්ථානයේ කාර්ය මණ්ඩලයේ හිටපු ප්‍රධාන තනතුරු වල හිටපු අය 35 දෙනෙක් විශ්‍රාම වැටුප නැතුව ගෙදර ඇරියා. මේ මෙතන ඉන්නවා මං හිතන්නේ ජෙනරල් ඩයස්, බිමල් ඩයස් කොතනද ඉන්නේ? උස්සන්න උඩ. මේ එහා පානදුරේ. එතුමාත් ගෙදර ඇරලා අපි ආපහු ගත්ත එක්කෙනෙක්. ගෙදර ඇරලා නිකන් හිටියේ නෑ. ඒගොල්ලන්ට රැකියාවක් ගන්න දුන්නේ නෑ කොහෙවත්. ඒගොල්ලෝ පුද්ගලික අංශයකට ගිහිල්ලා ආයතනයට ගිහිල්ලා රැකියාවක් ඉල්ලුවම රාජපක්ෂලා කතා කරලා කියනවා රැකියාව දෙන්න එපා කියලා. සමහර රටින් යන්න ගියා. කමාන්ඩෝ රෙජිමේන්තුව බාර හිටපු ජෙනරල් හමුදාවෙන් එළියට දැම්මා. ඔස්ට්‍රේලියාවට ගියා. එයාට රැකියාවක් හම්බුන්නේ නෑ, වීසා හම්බුන්නේ නෑ. පොඩි රස්සාවක් කර කර ඉඳලා තරුණ වයසේම අවුරුදු 55 පපුවේ අමාරුවක් හැදිලා මැරුණා. ඒගොල්ලන්ට ඒ බර දරු පවුල් වලට කන්න දෙන්න බැරි වුණාම ඒ පීඩනය දරා ගන්න බැරි වෙනවා. දැන් මෙතුමාගේ ආදරණීය බිරිඳ මෙතුමාටත් රස්සාවක් තිබුණ නෑ. එතුමා පානදුරේ බිරිඳ අවුරුදු 45යි ගෙදර ඉන්නකොට පපුවේ අමාරුවක් හැදිලා නැති වුණා. එතකොට එතුමාගේ දරුව පවා ඉතා කුඩා දරුවෝ ඒ වෙනකොට. ඒ වගේ රණවිරුවන්ට සලකපු රාජපක්ෂලාට තමයි දැන් මේ රණවිරු ගාය. මම හමුදාවේ 2000ක් සාජන්ලා කෝප්‍රල්ලාට උසස් වීම් දුන්නා පෙරපෙළ සටන් කරන්න. නිලධාරීන්ගේ හිඟයක් තිබ්බා. මේ 2000ටම දෙක ලුතිනැන්ත තනතුරු දුන්නා. 2000කට. ඒගොල්ලෝ තමයි පෙරපෙළේ ඉඳන් සටන් කරන්නේ. ඒ 2000ම ගෙදර ඇරියා ඒගොල්ලෝගේ සේවා දිගු දෙන්නේ නැතුව. මම දීපු උසස් වීම් නිසා මහින්ද රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ ඒගොල්ලෝ ගෙදර ඇරියා. මේ වගේ පහත් වැඩ කරලා දැන් නාමල් රාජපක්ෂ කියනවා සරත් ෆොන්සේකා හිරේ දාපු එක මම අනුමත කරන්නේ නැහැලු. එයා අනුමත නොකරට එයාගේ තාත්තයි බාප්පයි මහාප්පච්චි ඔක්කොම අනුමත කරා. මට විරුද්ධව චෝදනා පත්‍රය අත්සන් කරේ, චෝදනා පත්‍රය අත්සන් කරේ මහින්ද රාජපක්ෂ. මම වැරදිකරු කරලා තීරණය කළා ඒ තීන්දුව අත්සන් කරේ මහින්ද රාජපක්ෂ. මට අවුරුදු දෙකමාරක් හිර දඬුවමක් දීලා අවුරුදු දෙකමාරක හිර දඬුවම කියන එක අත්සන් කරේ මහින්ද රාජපක්ෂ. එහෙම කරපු අයගේ පුත්තු තමයි මේ කියන්නේ. ඒවා නොකර හිටියා නම් හොඳයි. දැන් තමයි ඔක්කොම කැක්කුම ඇවිල්ලා තියෙන්නේ.. දැන් කැමති ඇති ඇවිල්ලා අපි ළඟට ඇවිල්ලා කොහොමද මචං නාමල් ඔයා හරි හොඳ කොල්ලෙක් අපි ඔයාට සපෝට් කරන්නම් කියලා කියනවා නම් එහෙම කැමති ඇති. ඒ වගේ නිහීන නින්දිත වැඩ කර මිනිස්සු. ඒ කාලේ මගේ ළමයි යනකොට එයාපෝට් එකේ මගේ දූලා දෙන්න ඒ කාලේ යුනිවර්සිටි එකේ ඇමරිකාවේ. එයාපෝට් එකෙන් එනකොට හැමදාම රෑට නවත්තනවා රෑ 2ට විතර. පැය දෙකක් තුනක් එයාපෝට් එකේ තියාගෙන ප්‍රශ්න කරන උදේ 4 5 වෙනකන්. ළමයින්ගෙන් අඩු ගානේ ප්‍රභාකරන් වුණත් අපේ පවුල් වලට ගැහුවේ නෑ. අපි එක මූණට මූණ සටන් කරාට කවදාවත් පවුල් වලින් දරුවන්ගෙන් කොළඹ ඉන්න අපේ අයට ආරක්ෂාව තිබ්බේ නෑ. ඒගොල්ලන්ගෙන් පලි ගත්තේ නෑ. නමුත් රාජපක්ෂලා අපෙනුත් පලි ගත්තා. මගේ එවකට හිටපු බෑනා අල්ලන්න කියලා රට පුරා පෝස්ටර් ගැහුවා. දුර තැන අල්ලන්න කියලා. අපි අවුරුදු 5ක් හංගගෙන හිටියා. ඒ එක මිනිහා අල්ලගන්න බැරි වුණා. දැන් අර සෙව්වන්දිද කවුද අල්ලගන්න බැරුව දඟලනවා ආපහු. ඒ වගේ තමයි. මම හිරේ ඒ මෙහෙයුම එළිය ඉඳන් තනියම කරේ මගේ බිරිඳ. හැබැයි අල්ලගන්න බැරි වුණා රාජපක්ෂලාට. මුළු හමුදාවම දැම්මා, මුළු පොලිසියම දැම්මා. ඒත් අල්ලගන්න බැරි වුණා. එතකොට ඒකේ හින්දා අතීතය පොඩ්ඩක් අපි දැනගෙන ඉන්න ඕනේ. අතීතය අමතක කරන්න හොඳ නෑ. එච්චර අමිහිරි අතීතයක් තිබුණා මේ රටේ. එහෙම පාලනය කරපු රටක් තිබුණා. ඒක හන්ද නැවතත් ඒ තැන් වලට මේ රටට යන්න දෙන්න බෑ. ඒක හන්ද තමයි මේ රජය මං විවේචනය නොකරන්නේ. මේගොල්ලන්ට යුතුකම් තියෙනවා ඉෂ්ට කරන්න වෙනවා. නැත්තම් ජනතාව තීරණයක් ගනීවි අවශ්‍ය වෙලාවට. අපි ජනතාවගේ පැත්තේ හිට ගන්නවා. නමුත් අර පිළිකුලින් ප්‍රතික්ෂේප කර මිනිස්සුන්ට නැවතත් ඔළුව ඔසවන්න දුන්නොත් ඒක ජනතාවගේ යහපත සඳහා සිදුවෙන දෙයක් නෙවෙයි. ඒක නැවතත් ජනතාවගේ අගතිය වෙනුවෙන් වෙන දෙයක් සිදු වේවි. ඒක නිසා ඒක නොවෙන්න අපි වග බලා ගන්න ඕන. අවසාන වශයෙන් බොහොම ස්තුතියි. මහන්සි ඇති සමහර උදේ පිටත් වෙලා පන්සල් එහෙම ගිහිල්ලා දරුවත් එක්ක ළමයිත් දැන් ළමයින්ටත් මහන්සි. බොහොම ස්තුතියි වෙලා ගත කරාට, කෑම අපිත් එක්ක කාලය ගත කරාට. නැවතත් අපි ඉතා නුදුරේදී හම්බ වෙන්න බලාපොරොත්තු වෙනවා. කතා පවත්වපු අපි වෙනුවෙන් කැපකිරීමක් කරපු අයට අපේ හාමුදුරුවෝ හැමදාම පාන්දර නැගිටගෙන මාතර ඉඳලා මාතරට ගොඩක් ඈත ඉන්නේ. අධිවේගය ඇවිල්ලා අපේ හැම රැස්වීමක සහභාගී වෙනවා. අපෙන් කවදාවත් ලාභ ප්‍රයෝජන බලාපොරොත්තු වෙලා නෑ, ආධාර ඉල්ලලා නෑ. නමුත් අපි වෙනුවෙන් මේ කැපකිරීමක් කරනවා. සියලු දෙනාටම බොහොම ස්තුතියි. සියලු දෙනාටම ජය වේවා.